ඔයාගේ කොණ්ඩේ සිලික් සාරියක් වගේ. හරි සිනිඳුයි. මනමාලි අම්මගේ කොණ්ඩේ නූඩල්ස් පැකට් එකක් වගේ. මම හරිම ආසයි. එහෙනම් මගේ කොණ්ඩේ ඔයා අරගෙන ඔයාගේ කොණ්ඩේ මට දෙන්න. එහෙම කොණ්ඩේ මාරු කරා ගන්න පුළුවන් දනු. මං සුදු මැණිකේ මං දෙල්මෝලේ ගෙදර සපුමල් සපුමල්. මොකද උනේ? ඇයි ඔයගොල්ලන් කෑ ගැහුවේ? ඒකනේ. මගේ ලොකා ඇයි ඒ පාරත් මගේ කරගත්තේ? මං චූටි මැණිකේයි සුදු මැණිකේයි පුදුම කරන්න කියලා හිතලා පොඩ්ඩක් එබිකම් කරලා බැලුවා. මං හිතන්නේ මේ සුදු මැණිකේ මාව දැකලා බය වුණා. මං කියලා කිව්වට කෝ ඇහුවේ නෑනේ..